Cuties, welcome back to our YouTube channel. ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න අමතක කරන්න එපා. වෙලාව උදේ 7යි. මම දැන් ඇහැරුණේ වොෂ් එකක් දාගෙන එන්න. මම හැමදාම උදේට මූණ සෝදගෙන ආවට පස්සේ මුලින්ම කරන්නේ ගේ අතු ගාලා අස් කරන එක. අද උදේට කන්න තියෙන්නේ ආප්ප. අපි ආප්ප කාලා කිරි බිව්වා. දැන් ටිකක් දවල් වීගෙන එනවා. අපි ගමනක් යන්න තමයි හදන්නේ. අද චුට්ටක් එළියට යන්න තමයි හදන්නේ. එළියට ගිහිල්ලා මොන හරි කාලා එන්න තමයි බලාපොරොත්තුව. අපි යන මගදී කල් කිරි බිව්වා. අපි ආසම දෙයක් තමයි කල් කිරි කියන්නේ. ඔය බිස්කට් එකට අපේ පැත්තේ කියන්නේ අයිසින් බිස්කට් කියලා. ඔයාලගේ පැත්තේ කියන නමත් පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. Lunch time. කෑම නම් හරිම රසයි. කාලා ඉවර වුණාම අපි ගෙදර ආවා. අඳුරන ගෙදරක අයගෙන් අපිට වෙරළු ගෙඩි ටිකක් හම්බ වුණා. අපි දැන් ඒවත් තම්බලා අච්චාරු දාන්න තමයි හදන්නේ. ලුණු, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, සීනිත් දාලා රසම රස අච්චාරුවක් හැදුවා. මොන හරි හදන්නත් ඕනේ. ඒ හින්දා මුලින්ම වොෂ් එකක් දාගෙන එන්නම්. Then let's make a tea. රෑට උයන්න තමයි හදන්නේ. මම හරි ආසයි පොල් කිරි දාලා කහ බත් කන්න. ගොඩක් කරීස් එක්ක බත් කනවට වඩා මෙහෙම කන්න මං හරිම ආසයි. මම කහ බත් හදලා බිත්තරත් තැඹුවා, පපඩමුත් බැද්දා. දැන් බත් කන්න තමයි හදන්නේ. ජීවිතේ ගෙවන හැම මොහොතක්ම සුන්දර මතකයක් කරගන්න. ඉතින් අදට අපි ගිහිල්ලා එන්නම්. තවත් ලස්සන දවසක හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමට ඉන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මේ වීඩියෝ එකට ලයික් කරලා කමෙන්ට් කරන්න. God bless you.